අයිබං කියලා පිළිගන්න ලකා YouTube channel එකට ඔයාලා හැමෝම ඔන්න නම් අද මම අලුත් වීඩියෝක් කරනවා ලකා YouTube channel එකේ tech and tricks segment එකේ ගොඩ කාලයකට පස්සේ අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලා මේ දවස්වල Zoom app එකෙන් Zoom software එකෙන් class වලට meeting වලට එම join වෙන්න ඇති ගොඩක් අයට එන error එකක් ගැන තමයි මේ app එකේ software එකේ එන error එකක් ෆික්ස් කරන විදිය තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඔයාලට පේනත් මේ ස්ක්‍රීන් එකේ පෙන්නනවා මෙන්න මේ වගේ 5003 කියලා error එකක් Zoom app එකේ Zoom software එකේ. මේක කොහොමද ෆික්ස් කරගන්නේ කියලා තමයි මම අද කියලා දෙන්න. ගොඩක් අයට මේ error එක ආවම මීටින් වලට ක්ලාස් වලට join වෙන්න බෑ. මේකට ක්‍රම තුනක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි ඔයා setting වලට යන්න. ඔයාගේ Zoom app එක මේ තියෙනවා Zoom app එක. මේක log වෙන්න බෑ error එක ආවම මගේ එකේ ප්‍රශ්නයක් නෑ මම කියලා දෙන්නම් ක්‍රම තුනක් තියෙනවා පළවෙනි ක්‍රමය තමයි setting වලට යන්න phone එකේ setting වලට ගිහිල්ලා apps වලට යන්න ඊට පස්සේ manage app යන්න manage app එකට ගියාට පස්සේ ඔයාගේ phone එකේ තියෙන හැම app එකක්ම පෙන්නනවා මේක සර්ච් කරන්න නැතුව normal පල්ලෙහාට list එකේ තියෙනවා apps කියලා ඊට පස්සේ manage apps වලට ගිහිල්ලා ඔයා Zoom app එකට යන්න Zoom app එකට ගිහිල්ලා ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ යට තියෙනවා තුන්වෙනියට වගේ clear data කියලා data clear කරන්න clear all data දෙන්න ඊට පස්සේ okay කරන්න එතකොට ඊට පස්සේ මෙහෙම data clear කරලා ඔයා log වෙලා බලන්න error එක එන්නේ නැති වෙයි ඒක හරිය ගියේ නැත්තම් දෙවෙනි method එක තමයි ආයෙත් setting වලටම තමයි යන්න තියෙන්නේ phone එකේ setting වලට යන්න දෙවෙනි ක්‍රමය තමයි ඔයා setting වල more network කියන එක හොයාගන්න සමහර phone වල සාමාන්‍යයෙන් පරණ phone වල වගේ more network කියලා තියෙන්නේ එහෙම නැත්නම් අලුත් phone වල sim එකටම ගිහිල්ලා sim එකේ ඔයා data පාවිච්චි කරන sim එකට යන්න ඔයාගේ සමහර phone වල more network කියලා දෙනවා ඒකට ගියාම මේ option එක ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පස්සේ අලුත් phone වල නම් මේ විදිහට sim එකට ගියාට පස්සේ ඔයා data පාවිච්චි කරන sim එකට ගියාට පස්සේ තියෙනවා access point name කියලා mobile network වල access point name කියලා මේකට යන්න ඊට පස්සේ ඔයාගේ ඒ access point name කියන එකට ගියාට පස්සේ සමහර වෙලාවට උඩ තිතක් තියෙනවා එහෙම නැත්නම් මේ වගේ reset කියලා බටන් එකක් තියෙනවා reset කරන්න access point name එක APN එක reset කරන්න එහෙම නැත්නම් සමහර phone වල උඩ අයිනේ තිතක් තියෙනවා ඒක ක්ලික් කරලා reset කරගන්න පුළුවන් මේ විදිහට reset කරගන්න ඒක කරාට පස්සේ කරලා data off කරලා on කරලා එකපාරක් Zoom app එකට ගිහලා බලන්න ඒ ක්‍රමේ වැඩ කරන්න පුළුවන් වැඩ කරනවා මේ ක්‍රම දෙකකින් එකක් අනිවාර්යෙන් වැඩ කරනවා ඊට පස්සේ තුන්වෙනි method එක තමයි අන්තිම method එක මේ method එකේ ඔයා data පාවිච්චි කරන sim එක මාරු කරන්න වෙනවා ඒ දෙකම හරිය නැත්නම් ඔයාලට කරන්න තියෙන එකම දේ data පාවිච්චි කරන sim එක මාරු කරලා අලුත් sim එකකින් data connection එකකින් Zoom app එකට යන්න ඕන මේ error එකේ ඉන්න firewall error එකක් කිව්ව ක්‍රම දෙකම හරිය නැත්නම් අන්තිම ක්‍රමය තමයි ඔයාගේ sim එක මාරු කරලා අලුත් sim එකකින් අලුත් data connection එකකින් Zoom එකට යන එක අනිවාර්යයෙන්ම එකම තුනෙන් එකක් අනිවාර්යෙන් වැඩ කරනවා එහෙම නැති වෙන්නේ නැහැ එහෙනම් තව අලුත් වීඩියෝ එකක් හම්බ වෙමු මොකක්ද ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න මැසේජ් කරන්න ඒ වගේම like කරන්න අපේ page එකට subscribe කරන්න Lakaya YouTube channel එකට එන හැමෝටම සුබ දවසක්